ආයිබෝවන් කියලා පිළිගන්නවා අදත් මගේ යාළුවෝ සියලු දෙනාම NST ideas වීඩියෝ නාලිකාවට. ඔන්න කාලයකට පස්සේ මම ඔයාලට සොයන් රැකියාවක් අරගෙන ආවා. මේ සොයන් රැකියාව කාන්තා පිරිමි යාළ සියලු දෙනාටම ඉතාමත් විශේෂයි. ඇත්තටම ආර්ථිකයෙන් ගොඩාක් පහළ මට්ටමක ඉන්න අවස්ථාවක ඔයාලට මේ වගේ සොයන් රැකියාවක් කරන්න පුළුවන් නම් දවසකට රුපියල් 7000ක පමණ ආදායමක් උපයා ගන්න පුළුවන් විදිහක් ගැන තමයි මම කියලා දෙන්න යන්නේ. මේ බිස්නස් එක ඉටිපන්දම් පිළිබඳවයි. ඊට කලින් මම ඔයාලට කියන්න ඕනේ ඔයාලා මෙතෙක් මගේ නාලිකාව subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම subscribe කරලා තියාගන්න. එතකොට මේ වගේ business ideas රාශියක් ඔයාලට ඉදිරියේදී දැනගන්න පුළුවන්. ඉටිපන්දම් නිෂ්පාදනය කිරීමේදී අපිට තියෙන්නේ ආයතනය හා සම්බන්ධ වෙලා ඉටිපන්දම් ටික නිෂ්පාදනය කරලා ආයතනයටම නැවත ලබා දෙන්න. අවශ්‍ය කරන අමුද්‍රව්‍ය සියල්ල ඔයාලට නිවසටම ලැබෙනවා. ඔයාලට තියෙන්නේ මේ ඉටිපන්දම් නිෂ්පාදනය කරලා ආයතනයට කුරියර් සර්විස් එකක් මගින් ලබා දෙන්න. ඔයාලට කුරියර් සර්විස් ආයතනයක සමාජිකත්වයක් ලබා ගන්න සිද්ධ වෙනවා. එහෙම වුණාම ඔයාලට ඉතාමත් පහසුවෙන් මේ කාර්යයේ නිරත වෙන්න පුළුවන්. මොකද අමුද්‍රව්‍ය ලබා ගැනීම නැවත ඔයාලගේ නිෂ්පාදනයේ බාර දීම මේ සියල්ල සිද්ධ වෙන්නේ කුරියර් සර්විස් මගින් නිසා. ඉතින් ඒක විශ්වාසවන්ත කාර්යක්ෂම ආයතනයක් වෙන්න ඕනේ. මොකද ඒ කුරියර් සර්විස් එක හරහා මේ සියල්ල සිද්ධ වෙන නිසා. තව වැඩිදුරටත් විස්තර කියනවා නම් මේ ඉටිපන්දම් නිෂ්පාදන ආයතනය විසින් සිදු කරන්නේ ඔවුන්ගේ නිෂ්පාදන පිටරටවලට ආනයනය කිරීම. ඉතින් ඒ නිසා ඔයාලට පුළුවන් මේ ආයතනය හා සම්බන්ධ වෙන්න. ඔයාලට සිද්ධ වෙනවා මේ අවශ්‍ය කරන දැනුම සියල්ල ඔයාලට ලබා දෙනවා වීඩියෝ එකක් මගින්. එතකොට ඔයාලා ඉටිපන්දම් නිෂ්පාදනය කිරීම සඳහා අවශ්‍ය භාජන, ඒ කියන්නේ ඉටි උණු කර ගැනීමට අවශ්‍ය භාජන නම් ඔයාලා සපයා ගත යුතුයි. අනිත් අවශ්‍ය කරන සියලුම අමුද්‍රව්‍ය ආයතනයෙන් ලබා දෙනවා. ඒ වගේම ඔයාලට සාම්පල් ඉටිපන්දම් සාම්පල් ඔයාලට ලබා දෙනවා. ඒවා ආදර්ශ කරගෙන තමයි මේ ඉටිපන්දම් නිෂ්පාදනය කරන්න වෙන්නේ. ඊළඟට ඔයාලට පුළුවන් සාම්පල් 5ක් විතර හදලා ආයතනයට බාර දුන්නාට පස්සේ ඒක ඕකේ වුණොත්, එහෙම නැත්නම් ඒ නියම ප්‍රමිතියට ඔයාලා ඒ නිෂ්පාදනය සිද්ධ කරලා තියෙනවා නම් ඔයාලා ආයතනයට බඳවා ගැනීමක් සිද්ධ කරනවා. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේ ආයතනයත් එක්ක දිගටම සම්බන්ධ වෙලා ඇත්තටම දවසකට රුපියල් 7000ක විතර මුදලක් උපය ගන්නවා කියලා කියන්නේ ඒක අපිට මේ වෙලාවේ ලොකු ආදායමක් වෙනවා. මොකද මේ අද පවතින බඩු මිලත් එක්ක. ඉතින් මේ වෙන විටත් විශාල ආයුධපත්‍ර සංඛ්‍යාවක් ආයතනයට ලැබිලා තියෙන නිසා ඔයාලා වීඩියෝ එක බලපු සැනින් මම දෙන WhatsApp දුරකථන අංකයට ඔයාලගේ සියලු තොරතුරු WhatsApp කරන්න. එතකොට ඔයාලට අවශ්‍ය කරන තොරතුරු සියල්ල ආයතනය මගින් ලබා දෙයි. ඒ නිසා ඔයාලට හැකි ඉක්මනින් දැනුවත් වූ සැනින් මේ සොයන් රැකියාවත් සමග එකතු වෙන්න කියලා තමයි මම කියන්නේ. ඊළඟට ඔයාලට අවශ්‍ය කරන තව වැඩි තොරතුරු තියෙනවා නම්, වැඩි විස්තර තියෙනවා නම් මේ ආයතනයේ සමග සම්බන්ධ වුණාට පස්සේ දැනගන්නත් පුළුවන්. ඔයාලගේ අදහස් මට කමෙන්ට් එකක් විදිහට දක්වන්න. මේක තමයි WhatsApp අංකය. ලියලා තියාගන්න 071 49යි 91යි 201. ඉතින් මේ WhatsApp අංකයට ඔයාලගේ තොරතුරු ටික මැසේජ් කරාට පස්සේ ඔයාලට අවශ්‍ය කරන තොරතුරු ආයතන මගින් ලබා දී ඊට පස්සේ ඔයාලට පුළුවන් හොඳ සොයන් රැකියාවක් ආරම්භ කරන්න. ඒ වගේම තමයි අපේ මේ පහළ තියෙන description එකේ අපේ Facebook page එක, ඒ වගේම WhatsApp group එක, Telegram group එක මේ සියල්ලෙම link දාලා තියෙනවා. ඒ වගේනුත් ඔයාලා join වෙලා ඉන්න. මොකද එතකොට පුළුවන් මේ වගේ වටිනා කියන සොයන් රැකියා අවස්ථා රාශියක් පිළිබඳව ඔයාලට තොරතුරු දැනගන්න. ඒ වගේම මේ නාලිකාව, මගේ වීඩියෝ නාලිකාව subscribe කරලා තියාගන්න. එතකොටත් ඔයාලට වීඩියෝ හා සම්බන්ධ වෙන්න අවස්ථාව තියෙනවා. එහෙමනම් සියලු දෙනාටම සුබ දවසක් ප්‍රාර්ථනා කරන ගමන් තෙරුවන් සරණයි කියමින් මම වීඩියෝ එකෙන් සමුගන්නවා. නැවතත් මෙවැනිම වීඩියෝ එකකින් නැවත මුණ ගැහෙන අදහසින් සියලු දෙනාටම තෙරුවන් සරණයි.